අපි අන්තිම පාරට නුවර ඇවිල්ලා ඉන්නේ. බඩු ගන්න ඇවිල්ලා ඉන්නේ අපි නෙවෙයි. අපි නෙවෙයි. අපි නෙවෙයි, මම. විතරයි. ඔව්. මම ලංකාවේ. නුවර ඇවිල්ලා ඉන්නේ. බලමු බඩු ගන්න තමයි යන්නේ. දැන් කාර් පාක් එක ගාව ඉන්නේ. මේ ෆ්ලෑෂ් එක පොඩි මේ රෙදි පාර්සලයක් තියෙනවා. ඒක දාන්න දැන් පිට්ටනියක් යනකම් මං ඉන්නේ. අද 2025 මාර්තු 31. Turn gas pump. නැත්තම් Travel with Mahesh. Travel with Himash for the last time. අයින් කරපුවම හරි අයින් කරලා නෑ බලන්න. අත අයින් වැඩිද කියන්නේ? ඔව් අත මේ දැන් ඊ වැඩිද? ඔව්. දැන් ඊ මේ ඉර වැඩි. හිර වැඩි එතන. අර පළවෙනියට බලමු එක හොඳයි බං. ඒක පොඩ්ඩක් හිරයි ඈ. මේක නම් පොඩ්ඩක් කම්ෆර්ටබල්. ලොකු වැඩි. ලොකු වැඩි. ලූස් එකට තියෙනවා. ඔව් බං මේක නම් ලූස් එකට තියෙනවා. ලොකු වෙලා ඉන්නේ. දැන් මේකයි ඒකයි අතරමැද එකක් තමයි කියන්නේ හොයාගන්න ඕනේ. අයියෝ මං ගිහින් තනියම ගලව ගන්න කොහොමද බං? ඒක නෑ. ඉන්නවා නැත්නම් තව. ගලවන්නද? මේක හොඳයි මචං. මේකේ අතේ කේස් එකකුත් නෑ. මේ මෙතන ඒක ඉස්සෙල්ලා දැම්මේ අර. ඒක තමයි 36. ඈ? 36. 32 නේ මං යන්නේ දැන් ටික වෙලාවකට. කලිසම් ගලවලා අඳින්න වෙන්නේ. පිස්සුද? මේකක් නේ. පිස්සුද? ඇයි යකෝ ඉතින් මං මොනවා කරන්නද? පිච්චාවක් නැද්ද? මගේ හීන සරස. දැන් ඔයා ගිහිල්ලා සමහරවිට බලන්න ඉස්සෙල්ලා. ගමේ උන් දැක්කනම් ඉරිසියාව අත ඇතුළේ තියෙන දේ. එන්න ඕනේ නෑ නේ බං. එපා එපා එපා. අපි බ්ලේසරේයි අනිත් ඇඳුම් ටිකයි ගත්තා. යුනිෆෝම් එකට ඕන ඒවා. දැන් ඒවා තියලා අපි යනවා කැෂුවල් ඇඳුම් බලන්න. With Mahesh. Travel in Mahesh with Mahesh. එහෙ මචං ව්ලොග්ස් දාද්දි නේ. ෆෝන් එක උස්සලා වීඩියෝ කරන්න. අපි මේ සපත්තු ගන්න යන්න තමා හිටියේ. ඒ වුණාට අර රාමසාන් හින්දා සපත්තු කඩ ටවුන් එකේ වහලා ඒක හින්දා මේ ඇඳුම් ගන්න ආවා. ඊද් මුබාරක්. ඊද් මුබාරක්. ඒ ඕක නම් ලස්සනයි නේ බං. හොඳයි නේ බං. සුපිරි නේ. අත නමලනේ අඳින්නේ. හ්ම්. ඒ අවුලක් නෑ. නෑ නෑ අවුලක් නෑ ගන්න. කීයද දන්නේ නෑ බං. අම්මට කැතයි බං. ලොකුවට එහෙම ලොකු ලස්සන නෑ බං. කීය 5000 ගානක් නේ. කැතයි කැතයි. ෆ්‍රෙෂ් නෑ නෑ වෙන එකක් ගමුනේ. මට දැන්. මොකක්ද දන්නේ නැත්තේ. දැන් ඉතින් කියපන් ව්ලොග් එක දැන් ආයෙ රට යනවා. අපි මේ ඇඳුම් ගත්තා. කෙල්ලොන්ට බයින් එක සාධාරණ වෙලා යනවා කියලා අපිටත් දැනෙනවා. ඉතින් හුත් මේ බලපන් ඈ වරෙන්. ඒක ගනේ. රෑ වුණාද බං? දැන් සපත්තු දෙකක් කොහෙන්ද බං බලන්නේ ඔක්කොම වහලා. තාම අපි බඩු පොඩ්ඩක් ගත්තා දැන් හිතාගෙන ආපුවා. මාර සෙනඟක් ඉන්නේ මේ අවුරුද්ද ළඟ හින්දා. මහේෂ් ලියනගේ ඉන්නවා. පෙන්නන්න එපා වීඩියෝස් වලට. මහේෂ් ඉන්නවා. නුවර ටවුන් එකේ ඉන්නේ. ආ දැන් මං උඹේ පාස්වර්ඩ් එක වීඩියෝ කරගන්න බං හරිද? උඹට ෆොටෝ කොටු දාන්න පුළුවන්. එපා යකෝ එහෙම ඕනේ නෑ. වීඩියෝ කරපන්. අන්තිම වතාවට KCC එක ඇතුලෙන් යන ගමන් ඉන්නේ අපි. අපි අපි නෙමෙයි මම. උඹ කිව්වා. මම අන්තිම වතාවට KCC එක ඇතුලෙන් යන ගමන් ඉන්නේ නේ. හ්ම්? උඹට මරණ වෙයි කියලා දන්නවා. ඇයි? ඔබ දැන් ගත්තේ? දැන්ද ගත්තේ? නෑ. පොඩ්ඩක් ඩයලොග් එකට ගියා අපි මේ සිම් එකේ පොඩි වැඩ වගේක් තිබ්බා දැන් එහෙට SMS ගන්න ඒක හදාගත්තා. ඈ? ඔව්. රවුම් ගහලා ගහලා දැන් තමා සපත්තු ගන්න යන්නේ. අනිත් ඔක්කොම ටික ගත්තට පස්සේ තමා දැන් සපත්තු ගන්න යන්නේ. මුලින්ම ගියේ සපත්තු ගන්න. කඩවල් වහලානේ. මූ ලංකාවෙන් ගන්න ජපානේ ගණන් වැඩි හින්දා. කුණා. Yeah boy. අන්තිම පාරට ටොරින්ටන් පාක් එකෙන් යන ගමන් ඉන්නේ. ඔව් ඉතින් අන්තිම පාර හින්දා මාත් මේ පස්සෙන් එන්නේ පවුනේ කියලා. මතකද උඹලා අපි මේ අරගලේ කාලේ හිටියා? අතන නේ අරව පිම්බුවේ. ඔව් යකෝ. මොනවද යකෝ? නෑ මොනවද මේ පිම්බුවේ? මොනවද බං ඔය වීඩියෝ කරන්නේ? අනුන් දෙනියා වගේ. දෙනිය ලයිව්. මෙව් වගේ තමයි අපි ඉස්සර ක්ලාස් කට් කරලා හිටියේ KCC car park එකේ. මේ ඉන්න අපේ ෂවුඩි. බ්‍රෑන්ඩ් නිව් හෙල්මට් එකක් ගෙනලා තියෙන්නේ. Thank you. මේ වගේ හොඳම හෙල්මට් එකක් සිලෙක්ට් කරලා ගෙනාවේ මේ. මේ වගේ ෆ්‍රී යාළුවෝ ඉන්නකම් අපිට හැමදාම ලස්සන සතුටින් ඉන්න පුළුවන්. ජපන් ගියාම මචං සුපිරි එකක් එවන්නම්. එපා වා. ඔය තියෙන්නේ යකෝ ලස්සනට කිරි ටොයියා වගේ. මගේ හෙල්මට් එකේ මේ කෑලි නෑ මේ. මොකුත් නෑ බලන්න මුගේ එක බ්‍රෑන්ඩ් නිව් වගේ තෙල් ගෑවා වගේ දිලිසෙන්න තියෙනවා. අදහස පොඩ්ඩක් වෙනස් වුණා මේ අන්තිම වතාවට සහස් උයනට යන්න ඕන කියලා හිතුණා. මහේෂ්ගේ අදහසක්. මගේ අදහස. අපි ඒකින්ද දැන් ආයෙත් බඩු ටික අරන් සහස් උයන බලා පිටත් වුණා. පොඩි කේස් එකක් වුණා බයික් එකේ යතුර අමතක වෙලා ආවා. යතුර ගේන්න යනවා. මේ තියෙන්නේ ඇයි බං මේකට ආවේ? මේ මොනවද මේ තියෙන්නේ? කොහෙන්ද දාන්නේ? ආ හරි. අපෝ ව්ලොග් එකක් කරන්න එන්නේ නෑ බත් එක මෙතන කැෂියර් එක. ගෙනියන්නේ මේ. කෝ ගනින් මේක චියර්ස් කියන්න. නිකන් මාත් මේ පැත්තේ වීඩියෝ කරන්න. එපා එපා. චියර්ස්. ඕකේ. චියර්ස් මචං. දැන් අවුරුදු ගානකට කලින් මේ ටැප් එක ගාව කරපු වීඩියෝ එකක් තියෙනවා මගේ චැනල් එකේ. GoPro එකෙන් කරපු සිංගල් ටේක් එකක්. මං දැන් මෙතන උඩ දාන්නම් ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන එක බලන්න. ද කරාමය කියලා වීඩියෝ එක. දි කරාමය. බොන්නේ නැද්ද මල්ලි ඔයා මේක? ඇයි බං හැම එකම වීඩියෝ කරන්නේ? කොහමද ආම්ස්? පා. දැන් උඹේ සතුට හරිද? සතුට නෙමෙයි මචං ආසාව හරි. අපේ නනනනින්ටයි නිල් තන කොළ බුදින්ටයි. අපි දැන් නුවරින් නික්මෙන්න යන්නේ. නික්මෙන ගමන් ඉන්නේ. ආයෙ සෑහෙන කාලයකට නුවර පා තබන්න වෙන්නේ නෑ කියලා මතක් වුණාම සෑහෙන දුකයි. කොළ මුදින්ටයි. අපි යන්නේ. දැන් ව්ලොග් එක අදින් ඉවරද? ඔව්. අපිට ඇප්‍රොක්ස් හම්බෙලා තියෙන්නේ මේ ව්ලොග් එකක් මචං වීඩියෝ එක. Daily vlogs. Good luck කියපන් මට. Good luck ඈ. සිරාවට. දැන් මොකේද යන්නේ ඔබ බයික් එකද ආවේ? නෑ බං මට තව බස් එකේ යනවා. බස් එකේ. ඇප්‍රොක්ස් හිටියේ එතන හරියට අපි යන්න නෑ. මේ සපත්තු ගන්න තැනක් දන්නේ නෑ නේ. අපිට දැන් මේ සපත්තු ගන්න බැරි වුණා. ඔක්කොම මුස්ලිම් කඩ වහලා ඉඳ අපිට සපත්තු ගන්න බෑ. දැන් බලන්න නම් මොකක් හරි කරන්න බලමු. ආ. නිල් තනකොළ බුදින්ටයි හිතුණු තැනක ලකින්ටයි කැලේ අයිති අලින්ටයි මේ බිම අලින්ටයි. හරිද හරිද? මේ DSI එකේ නැති වේද බං? මහේෂ් ලියනගේ සමු දෙන්න යන්නේ. සමු මේ ගන්න. වෙන්න හමු වෙන්න නම්. හරි එහෙනම් නුවර ගමන ඔහොම තමා වුණේ. මෑ යනවා බායි කියන්නේ. බායි. අපි එහෙනම් සමු දෙනවා. හවස දැන් මට ඩෙන්ටල් එකට යන්න තියෙනවා. අනේ දේ. ඩෙන්ටල් එකට ගිහිල්ලා අද දවස් ඉවරයි. බායි එහෙනම් අන්තිම වතාවට අපි නුවර ආවා. එපා. බායි ඈ. ආ එන්න එපා. ආ එන්න එපා පලයන්. හරියට යනවා මචං, බායි. හරි ඈ බායි ඈ. අයියෝ. මේ බෙහෙත් ටික එතකොට අරන් යන්න ඕනේ. හරි එහෙනම් සෙට් තුනක් විතර වගේ අරන් යන්න. හා. එතකොට හරි නේද? එහෙනම් හරි. හරි හරි thank you. හරි. හරි. මොනවා තිබ්බත් WhatsApp කරන්න. හරි ආ මම WhatsApp කරනවා. WhatsApp එකේ ඉන්න. හරි. ඉතින් එන්න.